මහ පොළොවේ පස් පරදවලා ශරීර මාංශ දන් දීපු, සාගර ජලය පරදවලා රුධිරය දන් දීපු, අහසේ තරු පරදවලා ඇස් දන් දීපු, මහ මෙරුව පරදවලා ඔටුනු පලන් හිස් දන් දීපු, වෙස්සන්තර ජාතකයේ ප්‍රිය බිරිඳ දරුවන් මහා රාජ්‍ය සියලු සැප සම්පත් දන් දීපු ඒ උත්තමයන් වහන්සේ උදෙසායි පින්වතුනි ඔබ අද මේක මලක් හරි පූජා කරන්න, පැන් වීදුරුව පූජා කරන්න හිතන්න පින්වතුනි හැඟීම. සිද්ධාර්ථ යුව රජතුමා පවා අවසාන ආත්ම භාවයේ යශෝධරා දේවිය රාහුල පුත් කුමරු අතෑරලා තව සතියකින් ලැබෙන්න තිබුණු සක්විති රාජ්‍ය පින්වතුනි මේ මුළු ලෝකෙම රජකම අතහැරලා ඔබ මම උදෙසා නේද ඒ උතුම් නිවන හොයාගෙන ගියේ පින්වතුනි. එහෙමනම් පින්වතුනි ඒ විදිහේ කැපකිරීමක් සංසාරේ පුරා සිද්ධ කරපු උත්තමයන් වහන්සේ නමකටයි ඔබ මේ සියලු පූජාවන් සිද්ධ කරන්නේ..